සුබාදාමේ ඇති ගණිතමය රටා. සුබාදාම හරිම සුන්දරයි. පිටකයේ ශක්තිය උරා ගන්නවා. පිටක පිටතට තල්ලු කරනවා. තවත් පිටක පුපුරා යනවා. ඒ නිසා පරිසරයේ විචිත්‍රවත් රටා නිර්මාණය වෙනවා. ඒ නිසා අපට අවට සුබාදාමේ සර්පිලාකාර රටා, දඟර රටා, පිපුරුම් රටා, ඇසුරුම් රටා සහ අතුබෙදී යාම් රටා වශයෙන් ගණිතමය රටා නිර්මාණය වෙලා තියෙනවා. සර්පිලාකාර රටා, ස්පයිරල් ස්ට්‍රක්චර්, ගොළු බෙලි කටු, මල් පෙති, පයින් ගසක බීජ මුදා හැරීමට විවෘත වන කොරපොතු සහිත හේතුකාකාර දාමය පළතුර, සර්පයින්, ටොනාඩෝ, ඒ කියන්නේ උඩු යටිකුරු කැරකෙන කේකුවක් බවට පත් වෙන ප්‍රබල සුලිසුලන්, DNA, රැලි සහිත හිසකෙස්, ශීරපතේ සෑදෙන තාරකාඩංගු, මන්දාකිණිය, සර්පිලාකාර රටා වර්ග විදිහට නම් කරන්න පුළුවන්. විශාල වායු ස්කන්ධයක් එනම් ප්‍රොටෝගැලැක්සියක් තුළ ඇති තරු විවිධ කාල පරාසයන් තුළ වර්ධනය වීම හේතුවෙන් ඇතිවන ගුරුත්වාකර්ෂණ වෙනස් වීම ප්‍රොටෝගැලැක්සිය භ්‍රමණය වන තැටියක් බවට පත් වීමෙන් මෙම සර්පිලාකාර රටාව හෙවත් මන්දාකිණිය හැදිලා තියෙනවා. දඟර රටා, මියෙන්ඩර්, ස්වභාව ධර්මයේ තවත් පොදු රටාවක් දඟර ලෙස දකින්න පුළුවන්. එය බඩගායන සර්පයකගේ ගමන් රටාව පෙන්වනවා. ගංගාවක හෝ වෙනත් ජල මාර්ගයක ඇති සයින් වක්‍රාකාර හැරීම් දඟර රටා ලෙස හඳුන්වන්න පුළුවන්. එයට ඔක්ස්බෝ ලූප් ලෙසද හඳුන්වනවා. යුව හැඩති වංගුවකට ඔක්ස්බෝ ලූප් කියලා කියනවා. පුළුල් මිටියාවතක් හෝ පැතලි තැනිතලාවක් හරහා ගලා බසින ජල පහරක අවතල ඉවුරක කාදනය වන අවසාතිත උත්තල ඉවුරක තැන්පත් වීමෙන් මෙවැනි දඟර රටා මැවෙනවා. කාදනය, ප්‍රවාහනය සහ තැන්පත් වීම දඟර රටා නිර්මාණය වීමේ ලාක්ෂණික ක්‍රියාවලිය වෙනවා. කොලරාඩෝ ගඟේ ඇරිසෝනාවේ සුප්‍රසිද්ධ අශ්වාරෝහක වංගුව දඟර රටා සඳහා ප්‍රසිද්ධ උදාහරණයක්. පිපුරුම් රටා, burst or explosion patterns, මධ්‍ය ලක්ෂයක් වටා ඇති අවකාශය පුරවන අතුබෙදීම් රටාවක් පිපුරුම් රටාවක් වෙනවා. ඒ නිසා සෑම බීජයකටම පෝෂ්‍ය පදාර්ථ සපයන්න ඇති කෙටිම මාර්ගය නිර්මාණය වෙලා තියෙනවා. කැරියන් මල, ඇන්ඩ්‍රජිනිකලේස්, ඩෙන්ඩලියන් එනම් ඩේසි පවුලේ පැලෑටි, කොළ රෝසෙටා, විශාල දීප්තිමත් කහමල්, ටක් සහිත ගෝලාකාර බීජ, ඒ කියන්නේ හතු වගේ පිපුරුම් රටා නිර්මාණය සඳහා උදාහරණය වෙනවා. ඇසුරුම් රටා, පැකින් පැටර්න්ස්, ඒකකයන් එකිනෙකට මනාව සම්බන්ධ වීමෙන් පරිසරය තුළ විවිධ ඇසුරුම් රටා නිර්මාණය වෙලා තියෙනවා. ඇතැම් ජීවීන් තම ආරක්ෂාව සඳහා පරිසරයට අනුකරණය වීම, මිමික්‍රී, ස්වභාවික වර්ණය, කෙමොෆ්ලාජ් වැනි ඇසුරුම් රටා යොදා ගන්නවා. මීවද, ඉබිකටු, වැලි එවැනි පරිසරය ඇති ඇසුරුම් රටා කීපයක්. අතුබෙදීම් රටා, බ්‍රාන්චින් පැටර්න්ස්, අතුබෙදීම් රටා ස්වභාවික පරිසරය තුළ බහුලව දකින්න පුළුවන්. සියුම් පරිමාණයෙන් පවතින මතුපිට ප්‍රමාණය උපරිම කිරීමෙන් ජීවීන්ට පරිසරය සමග කාර්යක්ෂම වායුන් සහ තරල හුවමාරු කර ගැනීමට මෙම අතුබෙදීම් රටා අත්‍යවශ්‍ය වෙනවා. පත්‍ර නහර, මුල්, කොරල්පර, ශාකා ගස් වැනි ව්‍යුහන් සහිත ස්පටික, ඒ කියන්නේ මිනරල් ඩෙන්ඩ්‍රයිට්ස්, මුලේ නියුරෝන ස්වභාව ධර්මයේ දකින්න ලැබෙන අතුබෙදීම් රටා සඳහා උදාහරණ වෙනවා. ස්වභාවධාමයේ ඇති මෙවැනි ගණිතමය විස්කම් රටා සමග නැවත හමු වෙමු. ස්තුතියි.